ආයිබෝවන් කොහොමද ඔයාලට හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් අදත් මම ඔයාලත් එක්ක බෙදා ගන්න කියලා හිතුවා සැප්තැම්බර් මාසයේ අන්තිම දවස. ඒ කියන්නේ සැප්තැම්බර් මාසේ 30 වෙනිදා මම කොහොමද මගේ ජීවිතය ගත කළේ කියලා. අපි හැමෝටම කාර්යබහුල දවස්නේ වැඩ කරන දවස්. ඉතින් ගෙදර හිටියා කියලා මටත් ඒක එහෙමම තමයි. උදේම නැගිටලා ඉස්සෙල්ලම හස්බන්ඩ්ට කෑම ටික ගෙනියන්න අපේ කෑම ටික හදලා ඉවර කරා. ඉතින් ඊට පස්සේ බබාගේ කෑම ටික තමයි හදන්න තියෙන්නේ. කලින් ඔයාලා මගේ වීඩියෝස් බලන අය නම් දන්නවා ඇති බබාගේ කෑම හැදුවේ හොට් ප්ලේට් එකේ. ඉතින් මේ දවස්වල ඒක කැඩිලා. ඒ නිසා දැන් බබාගේ කෑම ටික හදන්නේ ගෑස් එකේ. ඉතින් ඒක ලොකු පහසුවක් වගේම මං හිතනවා අපේ කරන්ට් බිලත් ඒකෙන් අඩු වෙයි කියලා. මොකද හොට් ප්ලේට් එකේ කෑම හැදෙද්දි පැය දෙකමාරක් විතර යනවා. ඉතින් ගෑස් එකේ ඒ ටික ඉක්මනින් මට ඉවර කරගන්න පුළුවන්. මගේ කාලෙත් ඉතුරු වෙනවා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලම අපේ මේ පරිසරය දකින ගමන් අද වීඩියෝ එකට ඔයාලව සියලු දෙනාම ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. අද බබාට යුවේ වට්ටක්කයි මාළුවේ අපේ ගෙදරම හැදෙන ගෝවා කොළ මලවලා. ඉතින් මේ විදිහට බබාට හැමදාම කොළ වර්ගයක් එක්ක බිත්තර මාළු මම දෙනවා. බබාගේ කෑම එක මේ විදිහට හැදෙනකොට මං ඉස්සෙල්ලම කරන්නේ එයාගේ ඇඳුම් ටික හොදලා මේ විදිහට අවුවට වේලෙන්න දාන එක. මොකද අපි ප්‍රයොරිටි දෙන්න ඕනේ චුටි බබාලාගේ ඇඳුම් ටික ඉක්මනින්ම වේලා ගන්නනේ. ඉතින් මේ මං කරන්නේ ඒ විදිහට බබාගේ ඇඳුම් ටික ඉක්මනට හොදලා අවුවට දාන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් දැන් මම කරන්නේ ටීවී එක ඔන් කරලා බබා කැමති ප්‍රෝග්‍රෑම් එක දාලා තියෙනවා. බලන කෙනෙකුට හිතෙන්න පුළුවන් ඇයි තාම මේ ගෙදරට කර්ටන්ස් දාලා නැද්ද කියලා. අපි මේ ගෙදරට ඇවිත් තාම අවුරුද්දක්වත් නැහැ. ඉතින් මුල් දවස්වල කර්ටන්ස් දාන්න ඒ තරම් අපිට අතේ සල්ලි තිබුණෙත් නැහැ. හැබැයි මේ දවස්වල අපි කර්ටන් ඩිසයින්ස් තෝරලා ඒව ඕඩර් කරලා තියෙන්නේ. මං හිතාගෙන ඉන්නවා ඒව කොහොමද දාලා ඒකේ ලස්සන ඔයාලට පෙන්වන්න. මගේ බබා බත් කන්නේ හැමදාම මේ විදිහට YouTube එකේ ඉංග්‍රීසි songs අහගෙන. ඉතින් එයා බලන සින්දු වගේම ප්‍රෝග්‍රෑම් ටිකක් තියෙනවා. ඉතින් ඔයාලටත් මේ වගේ YouTube යන්න පුළුවන් ටීවී එකක් තියෙනවා නම් බබාලට පොඩි කාලේ ඉඳලම ඉංග්‍රීසි සින්දු පුරුදු කරන්න පුළුවන්. ඒක එයාලගේ මනස දියුණු වෙන ක්‍රියාකාරකමක් වගේම චූටි කාලෙදිම ඉංග්‍රීසි භාෂාව નિરાයාසයෙන්ම ඉගෙන ගන්න, කතා කරන්න ඒක ලොකු පිටුවහලක් වෙනවා. ඉතින් මේ විදිහට තමයි බබා නැගිටින්න කලින් එයා බලන්න කැමතිම කෝකෝමෙලන් YouTube channel එක දාලා මේ විදිහට මං පෝස්ට් කරලා තියෙනවා. ඉතින් ඒක මට ලොකු දෙයක් වෙනවා. මොකද එයත් එක්ක මෙතෙන්ට ගිහිල්ලා ස්විච් දාලා ඒ දේවල් කරන්න බැරි නිසා. මම දැන් ඔයාලට පෙන්වන්නේ මේ විදිහට බබා බලන තවත් YouTube channel. ඉතින් දැන් මං හදන්නේ මේ විදිහට
බුදු පහන තියලා පහන පත්තු කරන්න. හැමදාම උදෑසන බුදුරජාණන් වහන්සේගේ ආශිර්වාදය අපේ ජීවිතයට ගත්තම අපේ ජීවිතේ කවදාවත් වර්ධින්නේ නැහැ. මේ දවස්වල කලින්ටත් වැඩිය ගොඩක් ආසාවෙන් සහ කැමැත්තෙන් තමයි මේ විදිහට බුදු පහන තියන්නේ. ඉතින් ඒකට හේතුව මගේ මල් ගහේ ලස්සන දාස්පතිය මල් ගොඩක් මේ දවස්වල පිපිලා තියෙනවා. ඉතින් හැමදාම උදෑසනට අනිත් මලුත් එක්ක මං මගේ ගහේ දාස්පතිය මලක් මේ විදිහට බුදුරජාණන් වහන්සේට පූජා කරනවා. හැමදාම වගේ ඉස්සෙල්ලම අපේ ගෙදර ආහාර වේල වෙන් වෙන්නේ අපේ බුදුරජාණන් වහන්සේ උදෙසා. ඉතින් අපි මොන කෑම වේලක් ගෙනාවත් පළතුරක් ගෙනාවත් ඉස්සෙල්ලම අපි බුදුරජාණන් වහන්සේට ඒක වෙන් කරලා තමයි අපි ඊටු ටික ආහාරයට ගන්න. ඒක අපිට ආවේ අපේ ගෙදර තාත්ති ඒ දේ කරනව බලාගෙන ඉඳලා. උදේ ඉඳලම වැඩ කරලා දැන් මට ගොඩක් මහන්සි. ඉතින් මං හිතුවා තේ ටිකක් බොන්න කලින් දත් මැදලා එන්න ඕනේ කියලා. බාගේ කෑම එක හැදෙන අතරතුරේම අපේ රෙදි ටිකක් තිබ්බා. ඉතින් ඒකත් මං ඒ වෙලේම මේ විදිහට වොෂින් මැෂින් එකට දැම්ම හේදෙන්න. ඉතින් ඔන්න දැන් තමයි මට චුට්ටක් හරි ඉඳ ගන්න පුළුවන් වුණේ. ඉතින් මේ විදිහට ඉඳගෙන මං උදේ තේ එක බොනවා. උදේ තේ ටික බීලත් නිකන් ඉන්න කියලා නැහැ. ඉතින් මේ විදිහට ඊට කලින් දවසේ හොදපු ඇඳුම් ටිකක් තිබ්බා. මම දැන් ඒ ටික මේ නමන ගමන් තමයි ඉන්නේ. ඉතින් ගිය සතියේ සෙනසුරාදා දවසේ හොදපු හස්බන්ඩ්ගේ ඔෆිස් ඇඳුම් ටිකෙත් ඉතුරු වෙලා තව චුට්ටක් තිබ්බා. ඉතින් ඒ ටිකත් මම මේ විදිහට නමලා අල්මාරියෙන් තියන්න තමයි යන්නේ. ඉතින් මේ තියන්නේ අපි ඉන්න කාමරේ. ඔයාලට පේනවා ඇති මම මේ මගේ අල්මාරියේ හැම දෙයක්ම වගේ අලවගෙන තියෙනවා. ඉතින් මේ විදිහට මං අලවලා තියෙන්නේ බබාට ගේන පොත් වලින්. එයා සමහර වෙලාවට ඉරනවනි පොත්. ඉතින් ඒවා ඒ කොළ එකතු කරලා මේ විදිහට මං අල්මාරියේ අලවගෙන තියෙනවා. එතකොට බබා මේවා නිතරම දකින වාරයක් ගන්න එයාගේ හිතට යනවා මේ මොකද්ද මේ කවුද කියන එක. ඉතින් ඔයාලත් මේ විදිහට කැමතිනම් කරලා බලන්න. මම මේ මගේ විදිහ තමයි ඔයාලත් එක්ක බෙදාගත්තේ. දැන් මං මේ කරන්නේ අර ඔයාලා ඉස්සෙල්ලා දැකපු රෙදි ටික හේදිලා ඉවරයි. ඉතින් දැන් ඔන්න ඒ ටික දාන්න යනවා. මම මේ දෙසරයක් බලන්නේ බබා දඟල හිටියේ. ඉතින් එයා ඇහැරෙනවද කියලා තමයි බැලුවේ. ඉවර වෙද්දි තව වැඩක් යනවා. ඒක තමයි මට තියෙන එකම දේ.
කවදාවත් වැඩ ඉවර කරන්න බෑ. හැමදාම මොකක් හරි දෙයක් තියෙනවා. චුට්ටක් විවේකීව ඉන්න කියලා හිතුවත් කවදාවත් මට එහෙම අවස්ථාවක් ලැබෙන්නෙම නැහැ. ඉතින් මං දැන් මේ විදිහට අපේ රෙදි ටික අවුවට දාන්න තමයි හදන්නේ. ඉතින් දැන් ඔන්න ගොඩක් දුරට මගේ වැඩ ටික ඉවරයි. මේ විදිහට අපේ රෙදි ටිකත් එළියට දාලා දැන් මං හිතාගෙන ඉන්නේ වොෂ් එකක් දාලා කෑම කන්න කියලා. ඉතින් මේ වෙනකොට මට ගොඩක් බඩගිනි. ඒත් සමහර දවසට මට උදේට කන්න හම්බෙන්නෙත් නැහැ. මොකද බබා නැගිට්ටම එයාගේ වැඩ ටික කරන්න ඕන නිසා. ඉතින් ඊයේ රෑ හදපු පපඩම් තිබ්බා. ඉතින් ඒ ටිකත් එක්ක දැන් මම මේ උදේට බබා නැගිටින්න කලින් බත් ටිකක් කන්න තමයි හදන්නේ. ඉතින් උදේ අවුව පායලා තිබ්බට දැන් නම් හොඳටම වහිනවා. වැස්ස බලන්න අපි කවුරුත් ආසයිනේ. මමයි බබයි මේ විදිහට එළියට ඇවිල්ලා වැස්ස බලනවා. වැස්ස දන්නේම නැතුව හවසත් වුණා. ඉතින් මං බබා නැගිටින්න කලින් ඉක්මනින්ම වොෂ් එකක් දාගෙන තව පුංචි වැඩක් කරන්න කියලා තියෙනවා. ඒ තමයි මට හිතුණා මගේ මේ පොඩි ෆ්‍රිජ් එක කොහොමද මං ඒක ඕගනයිස් කරගෙන තියන්නේ කියලා ඔයාලත් එක්ක බෙදා ගන්න. ඉතින් ගෙදරට ලෝලු ගෙනාවම ඉස්සෙල්ලම ඒ ටික හොඳට සබන් ගාලා සෝදලා රෙදි කෑල්ලකින් පිහදාලා මට තියෙන විදිහට මේ වගේ ප්ලාස්ටික් භාජන වලට දාලා තියෙනවා. ඉතින් ඒක මට ලොකු පහසුවක් වගේම ෆ්‍රිජ් එක හැඩි වෙන්නෙත් නැහැ. කඩේ තියනවා වගේ ප්ලාස්ටික් භාජන ගන්න එක මට බොරු වැඩක් කියලා හිතුණා. ඉතින් ඒකටත් තව වියදමක්නේ අපි යොදවන්නේ. මේ විදිහට ගෙදර තියෙන දේවල් වලින් මං උපරිම ප්‍රයෝජනයක් ගන්නවා. ඉතින් කෙනෙකුට හිතෙන්න පුළුවන් ඇයි ලස්සනට තියෙන ප්ලාස්ටික් කන්ටේනර්ස් ගත්තේ නැත්තේ කියලා. ඉතින් එයාලට කියන්න කැමති ඇයි අපි සල්ලි නාස්ති කරන්නේ? මේ විදිහට තියෙනකොට තව අපි මොකටද කඩෙන් ගන්න? ඉතින් මේවත් ගොඩ ගහගෙන ඉන්නනේ වෙන්නේ. මේ වගේ ප්‍රයෝජනයක් ගන්න ඒ දේවල් භාවිතා කරනකොට එතනත් අපිට ලොකු ඉඩක් ඉතුරු වෙනවා. තට්ටුවෙම දාලා තියෙන්නේ අපි කණේලවලු ටික. මෙතන තියලා තියෙන්නේ ගී වර්ග, ඒ වගේම චීස් ඒ ටික. ඉතින් බබාට දෙන්නේ මේ ගී එක. මේක ගොඩක් හොඳයි. හස්බන්ඩ්ලාගේ ඔෆිස් එකේ තමයි මේක නිෂ්පාදනය කරන්නේ. බාට මම දෙන්නේ හයිලන්ඩ් බටර් එක. ඉතින් ඒක තියෙන්නේ අර ඊයන් කොලයක වගේනේ. ඒක ඉක්මනටම දිය වෙනවා වගේම කැඩිලා යනවා. ඉතින් ඒකට මං බටර් ටික චුට්ටක් ඉවර වෙනකොට ප්ලාස්ටික් මේ විදිහට ටින් එකකට දාලා තියෙනවා. චීස් ගෙනාවමත් මං මේ විදිහට තමයි තියාගන්නේ. ඉතින් ඒක මට ලේසියි.
මං කලින් කිව්වා වගේම නැත්තම් මේ භාජන අපිට ගොඩ ගහගෙන ඉන්න වෙනවනේ. ඉතින් ඒවයින් මේ විදිහට ප්‍රයෝජනයක් ගනිද්දි එයාලටත් කතා කරන්න බැරි වුණාට මට හිතෙනවා එයාලත් කැමති ඇති මෙහෙම එයාලගෙන් ප්‍රයෝජනයක් ගන්නවට. මේ තට්ටුවේ මම තියලා තියෙන බිත්තර වගේම කරවල. ඉතින් මං කරවලත් ෆ්‍රිජ් එකේ තියන්නේ. මොකද නැත්තම් එළියේ තිබ්බම පණුව එන නිසා. දැන් ඔයාලට පෙන්නන්නේ අපේ ගෙදර ගස් වලින්ම වැල් වලින්ම කඩාගත් එළවලු ටිකක්. ඉතින් අපිට ඒ විදිහට අපේ අස්වැන්න දකිද්දි ලොකු සතුටක් එනවා. මේ රැක් එකේ මම තියලා තියෙන්නේ මගේ බේකරි වලට අදාළ දේවල්. ඉතින් මේ තමයි මම කේක් හදද්දී, ඒ වගේම කප් කේක්ස් හදද්දී භාවිතා කරන චොකලට් චිප්ස්. ඉතින් ඒ ටිකයි ඒ වගේම කුකින් චොකලට් ටික වගේම සීනි, ජෑම්, කෝපි මේ ටික මං මේ රැක් එකේ තියලා තියෙනවා. සීනි මම ෆ්‍රිජ් එකේ තියන්නේ කූඹින්ගෙන් ආරක්ෂා කරගන්න. මොකද අර චූටි කූඹි සීනි වලට ආවම අපිට තේ බොන්නත් බෑ. කූඹි බේරලා තේයකට දැම්මට අපි නොදැනුවත්ම කී දෙනෙක් මැරෙනවද? ඉතින් ඇයි අපි පව් කරගන්නේ? මේ විදිහට ඒ නිසයි මම ෆ්‍රිජ් එකේ තියන්නේ. උඩ තට්ටුවේම තියෙන බබාගේ කෑම ටික. බබාට එළවලු ගන්න සාරකෙත ඕගනික්ස් එකෙන්. ඉතින් එයාට තාම අපේ එළවලු මුකුත්ම දීලා නැහැ. මොකද අපි කන එළවලු වලට ගොඩක්ම තෙල් ගහනවනේ. ඉතින් මේ විදිහට බබාගේ එළවලුත් සාරකෙතින් ඕඩර් කරලා හොදලා මෙහෙම ප්ලාස්ටික් භාජන වලට දාලා තියෙනවා. ඉතින් ඒක මට ලොකු පහසුවක්. රැක් එකේ තියලා තියෙන්නේ මිරිස් ටික. ඉතින් මේ මිරිස් කඩෙන් ගෙනාපුවා නෙමෙයි. අපේ ගස්වලම හැදෙන මිරිස්. ඉතින් අපි කවදාවත් පරිභෝජනයට කියලා පිටින් මිරිස් ගේන්නේ නැහැ. මෙතන තියලා තියෙන්නේ මාජරින් වගේම යෝගට්. ඒ වගේම මම ෆ්‍රිජ් එකේම තමයි මේ විදිහට පපඩම් තියාගන්නෙත්. එතකොට පෙඟෙන්නේ නැහැ. මම බබාට දෙන රට ඉන්දියක වෙනස් කරා. කලින් එකට වැඩිය මේක මට තවත් හොඳයි කියලා හිතුණා. ඉතින් මේක තමයි මේ දවස්වල බබාට දෙන්නේ. මේ ගෙදරට මාළු ගෙනාවම ඉස්සෙල්ලම ඒ ටික හොඳට සෝදලා මේ විදිහට භාජන වලට දාලා තියෙනවා. ඉතින් එතකොට ඩීප් ෆ්‍රීසර් එක ජරා වෙන්නේ නැහැ. මේ පොඩි එකේ තියෙන බබාගේ මාළු, ඉතුරු එකේ තියෙන අපිට ගේන මාළු. ඉතින් දැන් හස්බන්ඩ් ගෙදර ආවා. ඉතින් මේ වෙලාවට තමයි මට ගොඩක්ම සතුටු. උදේ ඉඳලා තනියෙන්ම ඉඳලා හස්බන්ඩ් එනකොට පුදුම සතුටක් තියෙන්නේ. ඉතින් තාම නම් බබා නිදි. ඉතින් හස්බන්ඩ් ඉස්සෙල්ලම ගේ ඇතුළට ආපු ගමන් අහන්නේ බබා නිදිද කියලා. හස්බන්ඩ් මේ විදිහට ගෙදෙට්ට බඩු ගේද්දි මට මතක් වෙන්නේ මගේ තාත්තේව. තාත්තිත් වැඩ ඇරිලා ගෙදර එද්දි කොච්චරනම් බඩු මේ විදිහට උස්සගෙන එනවද? කොරෝනා නිසා ඒ ගේන බඩු අපි ඒ විදිහටම පාවිච්චි කරන්නේ නැහැ. කොරෝනා ආපු දවස්වල ඉඳලා මේ විදිහට හැම එකක්ම හොඳට සබන් ගාලා හොදලා තමයි අපි පාවිච්චි කරන්නේ. ඉතින් ඒ ගේන බඩු ටිකත් ඉස්සෙල්ලම කරන්නේ හස්බන්ඩ් මේ විදිහට හොඳට සබන් ගාලා හොදලා පැත්තකින් තියනවා. ඊට පස්සේ එයා කරන්නේ එයාගේ ෆෝන් එකයි
බයික් එකේ යතුරයි හොඳට සැනිටයිස් කරනවා. මේ විදිහට කාසි තිබ්බොත් ඒවත් සැනිටයිස් කරගෙන තමයි බෑග් එකට දාන්නේ. ඉතින් හස්බන්ඩ්ම තමයි එයාගේ කෑම පෙට්ටියයි බෝතලෙයි මේ විදිහට හොදගන්නෙත්. ඉතින් අපි දැන් ඕනේ රැට උයන්න තමයි හදන්නේ. හැමදාම හස්බන්ඩ් තමයි පොල් බිඳලා පොල් ගාලා දෙන්නේ මට. මෙන්න මේ බන් මේ ලොම් බින්ස් මේ මෙන්න තව එකක් මෙතන තියෙනවා අයියේ. ඒක ඉදෙන්න තියන්නේ. දිම්මු ඉන්නවා මේ. අර ඔය දිම් ඇති. බන් තාත්ති පොල් බින්දිනවා අර. ඔක බින්දෙන්නේ නැහැ පැටියෝ. බොණ්ඩලු. ඒක තමයි. දැන් නම් රැට සීතලයි අයියේ. දැන් දැන් ඕක තියලා දොරවන්න කලින් අත හොදන්න. අත හොදන්න මේකට වැටෙන්නේ. අපේ ගෙදර හැම වැඩක්ම අපි බෙදා හදාගෙන තමයි කරන්නේ. මේක මෙයාට අයිති වැඩක් කියලා කවදාවත් හිතලා නැහැ. මම දකින දෙයක් තමයි ගොඩක් ගෙවල් වල හස්බන්ඩ් වයිෆ් අතර කිසිම සම්බන්ධයක් නැහැ. මේ වැඩේ වයිෆ්ගේ වැඩක්, මේ වැඩේ හස්බන්ඩ්ගේ වැඩක් කියලා හිතන නිසා තමයි එහෙම වෙලා තියෙන්නේ. දැන් උයන අතරේ බබාව හස්බන්ඩ් බලා ගන්නවා. බබාගේ ආසම දෙයක් තමයි ඩොලි කෙනෙක් හරි සොෆ්ට් ටොයි එකක් අරගෙන හරි මේ විදිහට තාත්තිත් එක්ක නෙලවෙන එක. ඔන්න පාන්දර 2:00 වෙලා. ඉතින් දැන් තමයි බබා නිදිය ගත්තේ. දැන් මම එයාව නිදි කරලා මගේ ආසම දේ කරන්න එනවා. කොච්චර වෙලා ගියත් මේ දේ කරාම මගේ හිත නිමෙනවා. ඒ තමයි මැන්ඩලාස්. මැන්ඩලාස් කරන්න මං හරි ආසයි. මෙහෙම ඉඳගෙන මැන්ඩලාස් කරද්දි අපේ හිත ඒ දෙයට යොමු වෙද්දි මට නම් එදා දවසේ වැඩ කරපු මහන්සියව දැනෙන්නේ නැහැ. එක දිගට නම් මේ විදිහට මැන්ඩලාස් කරන්න බෑ. මොකද සමහර වෙලාවට බබා ඇහැරෙන නිසා. ඉතින් මං මේ විදිහට මැන්ඩලාස් කරද්දි රෑට කැන්ඩල් එකක් පත්තු කරන්නත් පුරුදු වෙලා ඉන්නවා. ඒකෙන් මගේ හිතට ලොකු ප්‍රබෝධයක් එනවා. මේ විදිහට කැන්ඩල් එකක් පත්තු කරාම අපිට ඒ පරිසරය තවත් ලස්සන වෙනවා. ඉතින් එතකොට මැන්ඩලාස් කරන්න තවත් අපිට ආස හිතෙනවා. අද සැප්තැම්බර් මාසයේ 30 වෙනිදා. ඒ කියන්නේ සැප්තැම්බර් මාසයේ අන්තිම දවස.
හෙටින් උදා වෙන අලුත් මාසයට මා ගතින් මෙන්ම සිතින්ද සූදානම්. මාහට මේ හැම දෙයකටම හයියක් උනේ අපේ තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ. ඔබ වහන්සේගේ ධර්මය තවමත් මේ විශ්වයේ නොනැසී පවතිනවා. අපව සසරින් එතර කිරීමට අනේක දුක් ඔබ වහන්සේ වින්දේ අසරණ ජනයාගේ හිතසුව පිණිසයි. ඉතින් ජීවිතය කියන්නේ මොකක්ද කියලා පහදා දුන්නාට සහ අපිට ධර්මයේ සරණ දුන්නාට බුදුරජාණන් වහන්සේ ඔබ වහන්සේට අනේක වාරයක් ස්තුතියි. මං මැන්ඩලාස් කරලා ඉවර වෙනකොට හස්බන්ඩ් දන්නෙම නැතුව සාලේ නින්ද ගිහිල්ලා. ඉතින් මං දැන් එයාව හැරවන්න තමයි යන්නේ. මම අයියත් එක්ක යාළුන දවසේ ඉඳලා එයා මාව බලන්න ආපු හැම දවසකම ආපහු යනකොට මේ විදිහට එයාට වඳින්න පුරුදු වෙලා හිටියා. ඉතින් උදේ වැඩට යද්දි වගේම රැට නිදියන්න යද්දිත් තාත්තට වඳිනවා වගේ මං හස්බන්ඩ්ටත් මේ විදිහට වැඳලා තමයි නිදිය ගන්නෙ. ඉතින් ඒක මට නුපුරුදු නුහුරු දෙයක් නෙමෙයි. දවස මේ විදිහට ඉවර වෙනවා. හෙට ඔක්තෝබර් මාසේ 1 වෙනිදා. හෙට කිව්වට දැන් ඔක්තෝබර් මාසේ 1 වෙනිදා උදා වෙලත් ඉවරයි. අපි දැන් තමයි ඔන්න නිදියන්න යන්නේ. අලුත් මාසයක්. ඔයාලගෙන් උන වැරදි අඩුපාඩු අලුත් මාසෙට වැල් පොලි වගේ ගේන්න එපා. ස්තුතියි.